1යි 2යි 3. එකක් මේ ඔයා කන්නේ මම ඉතුරු ටික. ඔයා කන්නකෝ. නෑ බෑ. 1යි 2යි 3. Hi guys. Hi guys. මේ ගයිස් අද ගෙනත් තියෙනවා මේ යෝගට්. පොඩ්ඩක් මම ඔයාලට පෙන්නන්න වර්ග දෙක. පොඩි කේස් එකක් තියෙන මේ අද යෝගට් කන්න මේ හැඳි දාලා නෑ. හරිද? මේක තමයි බ්‍රෑන්ඩ් දෙක. මේ කොත්මලේ මේ එල්ල මේක මිදි දෙකම මිදි. මේක ඇන්කර්. ඇන්කර් එකයි මේක මිදි. හරිද? මේක වුණා අපිට රුපියල් 150ක් මේක කොත්මලේ එක. මේක 180යි ඇන්කර් එක. මං හිතනවා මේක හොඳ ඇති කියලා පෙරුමත් ඇතුළේ මේ මේක හැබැයි අමුතු විදිහට හදලා තියෙන්නේ. ඇන්කර් එකේ අර ලාංඡනයේ තියෙන සුපුරුදු ලාංඡනේ. මෑ කොත්මලේ එකෙත් එහෙමයි. මේක බලමු අපි ග්‍රෑම් ගාන 80යි ඈ. ග්‍රෑම් 80යි. මේක ග්‍රෑම් 100ක් තියෙනවා. ග්‍රෑම් 100යි ග්‍රෑම් 80යි. හරිද? මේක වෙලා තියෙනවා 180ක්. මේක 150යි. හරිද? ඊට පස්සේ ගන්න බලන්නකො. ඔන්න අන්පැක් කරගන්න යන්නේ. මෙන්න මේ මේක තියෙනවා. මේක හිතන්න බෑ මේ කැඩිච්ච ඉතින් අන්තිම මේකයි. මේ පොඩි කේස් එකක් තියෙන අපිට හැඳි හම්බුන්නේ නෑ. අපි මේ ඊට පස්සේ හැන්දක් ගත්තා. තව කේස් එකක් තියෙනවා. මේක පොඩ්ඩක් දිය වෙලා. අපි සෑහෙන වෙලාවක් තියෙන වෙලා අරගෙන මේ පොඩ්ඩක් දිය වෙලා තියෙන මේ බලමු මොනවද. ගයිස් මට නම් සෙට් වුණේ නෑ මේක ඇත්තටම. අමුතු මේ මට සෙට් වුණේ නෑ මේක මේ ඇඹුල් රහක් යනවා මේ මිදි රස කිව්වට මට නම් මිදි රසක් ආවේ නෑ. කෑලි කෑලි මිදි කෑලි වගේක් තියෙනවා. මට ඇත්තටම සෙට් වුණේ නෑ මේක. බලමු අපි කොත්මලේ එක try කරලා කොහොමද කියලා. මේක බලන්න ඔයා try set වෙනවද කියලා. අපි මේක දැන් අන්පැක් කරගමු. මේකත් අන්පැක් කරලා මේ වගේ තියෙනවා මේ. මේක ලස්සන මේ වුණා. ඒකත් ගයිස් මේ චුට්ටක් දිය වෙලා තියෙනවා පොඩ්ඩක් පරක් වුණා. බලමු මේක. මේක ගයිස් මේ මේක හොඳයි. ඔයා බලන්න කා. ඇඹුල් රසක් එනවා. මේක ඇඹුල්. ගොඩක් මේක ඇඹුල් රස එනවා. මේක හොඳයි. මේක දැන් මේක දිය වෙලා නම් තියෙන්නේ මේ අපි පොඩ්ඩක් පරක්කු වෙලා ආවේ මේ. මේ ඒක දිය වෙලා තියෙන්නේ නැත්තම් මේ කොත්මලේ එක ඇත්තටම මේ හොඳයි. මේක ග්‍රෑම් මේ ප්‍රමාණය වැඩි වුණාට මේක හොඳයි. මේක ඇත්තටම මේ ඇඹුල් නෑ සාමාන්‍යයෙන් රස යෝගට් රස එනවා. මේක යෝගට් රසක් එන්නේ මේකේ ඇඹුල්. ඒ කියන්නේ මේවා රසක් එන්නේ නෑ. මේක හොඳයි උකුවට තියෙන මේ අවුලක් නෑ මේක. හැබැයි මේකෙත් එන්නේ අර මේ මිදි රසක් නම් එන්නේ නෑ. යෝගට් රස එනවා. මිදි කෑලි වගේක් තියෙනවා. පොඩ්ඩක් අවුලක් නෑ. ෂේප් මේක. මේකට දෙනවා 10න්. 10න් 7ක් දෙමු. මේකට දෙමු 10න් 5ක්. එංගරේ. මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මේ කොත්මල එක. මගේ මතය තමයි කොත්මලේ. බලමු. ඔයා ආස මොකේද? කන්න බලන්න කොත්මලේ එක බලමු. මොකද කියන්න තියෙන්නේ? මේක රසයි. කොත්මලේ එක රසයි නේද? කොත්මලේ එක රසයි. මේ ඇන්කර් එකට වැඩිය. ඇන්කර් එකේ ඇඹුල් ගතිය ගොඩක් තියෙනවා. මේක එහෙම නෑ. Yeah guys, අපි.